නම මොකද්ද? ඒ ටීම් 44 එකත් එක්ක ජොයින් වෙලා කොච්චර කාලයක්ද පොඩි විස්තරයක් කියන්න. මම මේ මගේ නම තමයි ගිෂාන් ගුණවර්ධන. මම මේ ගාල්ල බද්දගම ප්‍රදේශයේ ටීම් 40 එකත් එක්ක ජොයින් වෙලා දැන් මාස 4ක් විතර වෙනවා. 4ක් විතර. මොන වගේ බෙනිෆිට් එකක් තියෙනවද, මොන වගේ විශ්වාසයක් තියෙනවද? ඇත්තටම ටීම් 40 එකත් එක්ක ජොයින් වෙන්න ඉස්සෙල්ලා මං ට්‍රේඩින් ගැන කිසිම දෙයක් දැනන් හිටියේ නෑ. නමුත් 14 ටීම් එකත් එක්ක ජොයින් වුණාට පස්සේ මයුර බ්‍රදර්ත් එක්ක සෙට් වුණාට පස්සේ එයා තමයි අපිට ඇත්තටම මේ ගයිඩ් කරන්නේ කොහොමද ට්‍රේඩ් කරන්නේ, කොහොමද ඇනලයිස් කරන්නේ එහෙම කියලා. නමුත් මම පටන් ගත්ත ඇත්තටම USDT 100කින් විතර. නමුත් දැනට ඔය මාස 3 විතර වෙනකොට මගේ USDT 1000ක් පැනලා තින්නේ. මං හිතන්නේ හැම මාස 3ක් වෙනකොට. ඔව්, මාස 3ක් වෙනකොට. ඉතින් මේ මං හිතනවා ඉස්සරහට එන කට්ටියටත් ජොයින් වෙන්න ටීම් 40ත් එක්ක මම කිව්වා වගේම ඇත්තටම ස්ටුඩන්ට් වලට බය වෙන්න දෙයක් නැද්ද? කිසිම බයක් වෙන්න දෙයක් නැහැ. ඇත්තටම මේ අපිට කොන්ෆිඩන්ස් එක තමයි ට්‍රේඩින් වල තියෙන බය නැති කරලා ඉස්සරහට කොහොමද ට්‍රේඩ් කරගෙන යන්නේ ඒ ගයිඩ්ලයින් එක අනිවාර්යයෙන්ම මයුර සහෝදරයා ඇතුළු ඒ ටීම් 40 ටීම් එක ලබා දෙනවා.